භවයෙන් භවයේ පෙරුම් පුරාගෙන එන මිනිසුන් මේ සංසාර ගමනේදී යම් යම් අවස්ථාවන් වල මුණ ගැහෙන්න ඇති, වෙන් වෙන්න ඇති. ඒත් අපි හම්බුනේ ඇයි, වෙන් වුණේ ඇයි කියලා කවුරුත් කියන්න දන්නේ නැතුව ඇති. නමුත් ඒ ආදරයෙන් හමුවීම, ඒ සංසාරේ පුරා බැඳීම කොයිතරම් දුර ආවද කිව්වොත් සසර මගදී අපිට වෙන් වෙන්න සිද්ධ වෙනවා. ඒ වෙන්වීම සිද්ධ වෙන්නේ ඇත්තෙන්ම සසරේ කළ පව් පින් අනුව වෙන්නත් පුළුවන්. නමුත් පෙම්වතුන්ට මෙවැනි අදහසක් දැනෙන්නත් පුළුවන්. මොකද මේ ඉතිහාසය දෙස නැත්තම් තමන්ගේ අතීත සංසාරේ ආ ගමන් මඟ හැරිලා බලනකොට ඔවුන්ට හිතෙනවා සාලියමාලා ප්‍රේම කරපු දවසේ අපි ඉන්න ඇති. මම සමහර වෙලාවට සාලිය වෙන්න ඇති, ඔබ මාලා වෙන්න ඇති. ඒත් මම සිටු කුමරෙකු වෙලා හිටියා නම් ඔබ එදා මට ආදරේ කරා. නමුත් ඔබ ඒ සිටු කුලේ කුමරිය වෙලා මට කොයි තරම්නම් මේ වගේම රිදවන්නේ නැද්ද? මේ වගේම අතරමඟ මාව අතහැර යන්නේ නැද්ද? ඉතින් මේ සංසාර බැඳීම, සංසාර හුරුව අපි කොයිතරම් එකට හම්බුණත් අපි අනපේක්ෂිත වෙලාවක වෙන් වෙලා යන්න සිද්ධ වෙනවා. ඒ අනපේක්ෂිත වෙලාව කොයි වගේ අවසන් වෙයිද කියලා අපි දන්නේ නෑ. ඉතින් මේ අපූර්ව ගීතයේ ඒ අනපේක්ෂිතව ඇතිවෙච්ච වේදනාව, වෙන්වීම හරි අපූර්ව රසවත් ගීතයක් ලෙස තිබෙනවා. ටී.එම්. ජයරත්න මහත්මයා තමයි මේ ගීතය ගායනා කරන්නේ හරි අපූර්වට. ඉතින් මේ අතරමඟ හමුවීම, වෙන්වීම වේදනාවක්. හැබැයි මං ඔබගේ ආදරෙ හින්දා අඬන්නේ නැති. කොයිතරම් වේදනාවක්වත් විඳින්නේ නැති. ඔබ කිව්වේ මේ ප්‍රේමය අපරාජිතයයි කියලා. හැබැයි ඔබ ඒ පිදූ ප්‍රේමයම බුදසුන මතම පර වෙලා යන්නේ කියලා. ඉතින් තව දුරටත් මගේ ඇස්වල කඳුළු තිබුණේ නෑ. සාගර ජලයත් හැඬුවා මදි මගේ දුක අහලා. ඒත් ඔබ මොකද කරේ? ඔබ දන්නේ නෑ මම හැඬුවා කියලා ඔබ වෙනුවෙන්. ඔබ දන්නේ නෑ මං ඔබ වෙනුවෙන් පෙරුම් පිරුවා කියලා. ඔබ දන්නේ නෑ මං ඔබ වෙනුවෙන් මගේ ජීවිතය ගත කරා කියලා. ඉතින් මේ අයුරින්ම අපි හම්බ වෙනවා, වෙන් වුණා. ඒත් මේ සසර මඟ හම්බ වෙන්න ඔබ කවදාකවත් යලි හම්බ වෙන්න එපා කියලායි මම නම් ප්‍රාර්ථනා කරන්නේ. මොකද එවැනි වේදනාවක් පෙම්වතෙක් හැටියට මට තවදුරටත් දරා ගන්න බැහැ කියලායි මට හිතෙන්නේ. ඒ නිසා මේ සංසාරේ ගමන අපි අදින් මෙතෙකින් නිම කරන්න ඕනේ. නැත්තම් ඔබ තවත් මගේ වේදනාවෙන් සතුටු වෙනවා කියනවා. ආත්ම ගණනේ ඔබේ පය පාමුල මගේ කඳුලින් සේදෙන්න ඇති. එදත් මගේ දුක් ආයාචනයට අද මෙන් ඔබ හිනහෙන්න ඇති. මේ අයුරින් අපි සංසාරේ කොයිතරම් හමු වුණත් ඔබ මේ සංසාරේ පුරාවටම මට ගෙනත් දීපු වද වේදනාවන් අපමණයි. ඒ නිසා මං ආයෙත් කියනවා කිසිම දවසක මේ සසර මගදී වෙන් වෙන්න අපි මුණ නොගැසී ඉන්න ඕනේ..